Ivan Yalne. Today I just came to see one of the big stars and cricket star mang ehema kiyuwa hari ithin cricket taruwak wahamma inna thamai ada ævilla inne ithin he is one of the best talents in Sri Lanka and also he was captained one of the first class side so eya thamai umeka chaturanga ithin api me umeka welcome to my show thank you me ithin api godak vistara thiyena katha karanna man value me poddak umeka gen chuttak vistara tikak ahamu Right, Omega. First of all, I would like to ask, how did you come to cricket? How and which school you went to? Wage school e wage ma wage vistara podda pasubima chuttak kiwoth kohomada cricket walata awathirinne one kiyala? I started my cricket in 1996 to Chennai. 1996. Yeah. So when the World Cup went in, so we had a lot of interest to watch the cricket. Then, so Then I played under 13 my first year. My first coach was Mr. Nihal Dharmasiri, a very good coach. So I believe so. Then the other thing was there was now he's Sri Lankan one of the national coaches, Sajio Veerawan. My another left arm is spinner. Yes. So yeah. So I followed him very well much. So we. Then I watched Veerapanaiah bowling and so I try to follow him. I mean, I like his action and the things, very simple action. So I thought that's the easiest way and he got a lot of wickets. So he's one of the heroes. Then we bowled together a few years. So then I started, when he left first 11, then I got the chance to play first 3. I went, I started my cricket from St. Aloysius College. St. Aloysius, Bahari Prasidde. ස්කෝලයක් ගාල්ලේ නේද? ඔව්. Then I played 5 years for first 11 team then I moved to Gore Cricket Club. First started with under 23 season. Then I played premier there first class season. Then I after 5 years I moved to Colombo Moas Cricket Club. Yeah. Then I played at several few clubs. And then you currently you playing? Currently I am playing and I am worked as the head coach of Sri Lanka Customs. Customs. Yeah, it's a first class team. First class team. Right. Umeka etakota left arm spin එක පොඩි කාලේ නම් පුරුදු නාද නැත්නම් first 11 ගැහුවට පස්සේ left arm එකට පුරුදු නාද නැත්නම් Or product ek vistara kiwoth ehema? Yeah, I started left arm spinning my beginning of the career. So right. Because first days I used to bowl fast bowling, but did you? You know my body posture is not good for that. Then my coach decided, no, you that's yeah. not good for you, and it's better to go for the spin. Right. Then so yeah, then he moved me to the left arm spin, and luckily I got. Simple action and I got big time at that age. So he told me, so you carry on, you can get the result from that. Then I just that's how you used to continue that. Yeah. As a left arm spin. Right. අපේ මට මේ අපි උමේකගෙන් පොඩි ටිප්ස් වගේ අහමු මොකද මේ ගොඩක් යංග ජෙනරේෂන් එක බලන් ඉන්නවා නම් ස්පෙෂලි ලෙෆ්ට් ආම් ස්පිනර්ස්ලා අපි let's get some points from Omega. Omega, right. Omega, පුළුවන් ද පෙන්වන්න පොඩ්ඩක් මේ grip එක පොඩ්ඩක් left arm spin එකේ කොහොමද පොඩි එකලොන් අපි බලාගෙන ඉන්නා. පුළුවන් නම් චුට්ටක් පෙන්වනවද? Basic grip එක අපේ finger spinners ලාගේ left arm spinner, right arm spinner basic grip එක වෙන්න ඕන සාමාන්‍ය. අපි පන්දුව දඟ කවන්න මෙන්න මේ ඇඟිලි දෙක තමයි යොදාගන්නේ. Index finger and pointing and third finger. So මේක තමයි අපේ turning finger එක වෙන්න ඕන. මේකෙන් තමයි ප්‍රධාන වශයෙන්ම අපි දඟ කවන්නේ පන්දුව. සාමාන්‍යයෙන් එක එක්කෙනාගේ grip එක ක්‍රීඩකයාගෙන් ක්‍රීඩකයාට පොඩ්ඩක් වෙනස් වෙනවා. තමන්ට පහසුම grip එක අල්ලගෙන විදියට. මේ තමයි තමන්ට mainly දඟ කවන්න පහසුම grip එක තමන් තමයි ඒක shoot කරන්නේ.
decide කරන්න ඕන. ඒක ඔත්ත පුළුවන් ඒකට එයාට support කරන්න. නමුත් එයාට feel වෙන්න ඕන මොකද්ද ඒක තමන්ට පාසු grip එක කියලා. සාමාන්‍යයෙන් basic grip එක මේක තමයි. මේක ගොඩක් too hard වෙන්නත් බෑ, too soft වෙන්නත් බෑ. මොකද too soft in between in between වෙන්න ඕන. මොකද too soft උනොත් මේක අපේ අතින් බෝලේ right slip වෙන්න පුළුවන්. මේක මේ හොඳ tip එකක් මේගොල්ලන්ට එයා මේක මේක explain කරපු එක මං හිතනවා ගොඩක් left arm spinners අට මේක වැදගත් වෙයි. Right උමේක එතකොට අපිට මේ පොඩක් කියන්න පුළුවන් ද මේ මේ left arm spin එකේ key points කීයක් තියෙනවද මොනවද පොඩක් key points කියලා. ඔව් අපිට බෝලර් කෙනෙක්ගේ left arm spinner කෙනෙක් ගන්න පුළුවන් සාමාන්‍ය element වල ගැදුවොත් basically grip එක number 1. ඔව් අපි run up එක ගන්න පුළුවන් run up. Run up එක තමයි very very important දෙයක් වෙන්නේ grip එක වගේම one of the main important things. Then gather left foot landing, then releasing the ball, then follow. ඒ කියන්නේ points පහක් mainly කොකට හයකට අපිට divide කරන්න පුළුවන්. එතකොට මේ මොකද්ද මේ දැන් නවක ක්‍රීඩකයන්ට දෙන්න පුළුවන් උපදේශ මොකද්ද මේ කඩිනු ලබා ගන්න ටැක්ටික්ස් මොනවද ඔයා කොහොමද මේ යූස් කරන්න කියලා මේන්ලි දඟපන්දු යවන්න එක්කේ ප්‍රධානම දේ වෙන්න ඕනේ ආ පන්දුව දඟවන්න උත්සාහ කරන්න ඕන සමහර වෙලාවල් වලට දඟවන්න සුදුසු අපිට සපෝර්ටින් විකට් සම්බ වෙනවා බට් අපි පොඩි බේසික් යන් ළමයි පොඩි ළමයින්ට කියනවා නම් කියන්නේ ගොඩක් වෙලාවට එයාලට එක දැනක බෝල් කරන්න කියන එක තමයි ගොඩක් වේරියේෂන්ස් වලට යනවට වඩා මොකද එයාලගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒක එන්නේ ඒ ටැක්ටික්ස් එයාලගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක නමුත් හයල් ක්‍රිකට් එකේ ඇඩ්වාන්ස් ක්‍රිකට් එකේදී ෆස්ට් ක්ලාස් ක්‍රිකට් එකේ ඊට ඉඳ ලෙවල් එකේදී අපි මේක ඕල් අබවුට් අ මයින් ගේම් ක්‍රිකට් So, අපිට තියෙන්නේ ඕල්වේස් අපි බෝලර් කෙනෙක් නම් අපි බැට්ස්මන්ට ප්‍රෙෂර් එකක් ක්‍රියේට් කරන්න ඕනේ ඒක තමයි මේන්ම පොයින්ට් එක බැට්ස්මන්ට ප්‍රෙෂර් එකක් දෙන්න නම් අපි පළවෙනිම දේ තමයි ගොඩක් ලූස් බෝල්ස් අපේ අඩු කරන්න ඕනේ මොකද එයාට ලේසියෙන් ලකුණු ගන්න දෙන්න බෑ එක තැනක දැන් මගේ මම ෆලෝ කරන පළවෙනිම දේ තමයි කොරිඩෝ ඒරියා එකේ කියන්නේ අපේ එක තැනක පන්දු ඔය ගුඩ් ලෙන්ත් කියලා කියනවා අපි හොඳට ඔයගොල්ලෝ අහගෙන හිටියා නම් මේක කියපු ඒ පොයින්ට් එක ගුඩ් ලෙන්ත් එකේ හැම වෙලේම බෝල් කරන්න ඕනේ කියන්නේ එක තැනක තියාගෙන ඉන්න ඕනේ ලූස් බෝල්ස් අඩු කරන්න ඕනේ ගුඩ් පොයින්ට් දැට් එතකොට මේක ඔයා මේ මේ ෆීල් එක දෙන්න කාගෙන්ද සපෝට් ගත්තේ කවුද ඔයාට මෙතනට එන්න පුෂ් කරේ කවුද මේ ක්‍රිකට් ලයිෆ් එකේ ලෙෆ්ට් ආම් ස්පින් කෙනෙක් විදියට මම ක්‍රිකට් පටන් ගන්නකොට මගේ පළවෙනි කෝච් ධර්මදීස තමයි මට ගොඩක් හෙල්ප් කළේ ඊට පස්සේ විරාජ් පෙරේරා කියලා මම ගොඩක් මතක් කරනවා විරාජය මාව ක්ලබ් ක්‍රිකට් එකට යොමු කළා ඉස්කෝලේදී ගොඩක් බෑකප් කළා වෙනම තනියම බෝල් කරවලා සෑහෙන ලොකු සපෝට් එකක් දුන්නා ඊට පස්සේ ඉස්කෝලේ වීර් බෝල් එක ගොඩක් බෝල් කරලා වීර් බෝල්ගේ ගොඩක් සපෝට් එකක් දුන්නා එයා යන පාර ගයිඩ් කර මම ක්ලබ් ක්‍රිකට් එකට මම ගොඩක් ලකී වර්ල්ඩ් නම්බර් 1 ක්‍රිකට් ස්පින රංගන හේරත් රංගන අයත් එක්ක වැඩ කරන්න හම්බුණා රංගන අය ගොඩක් ටිප්ස් දුන්නා මට ගොඩක් දේවල් කියලා දුන්නා ගොඩක් සපෝට් කර ක්‍රිකට් එකේ එයාගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ලොකු දේවල් ගොඩක් දේවල් මම ගත්තා ඒ වගේම තමයි මතක් කරන්න ඕන මම හරි ලකී ලංකාවෙ ඉන්න නම්බර් 1 ස්පිනර්ස්ලාත් එක්ක ලෙජන්ඩ්ලාත් එක්ක එයාලගේ දැනුම එයාලගේ දේවල් මම ෂෙයා කරන්න හම්බුණා තව මම කියන්නම් දිනුක් හෙට්ටි ආරච්චි දිනුක් හෙට්ටි ගොඩක් ඒ කියන්නේ එක එක්කෙනාගේ බෝලින් ටයිප්ස් වෙනස් රංගන අයගේ වෙනස් දියුක් අයගේ වෙනස් වීරකෝණ අයගේ වෙනස් එතකොට ඔක්කොගෙම මට ගන්න පුළුවන් දේවල් මම ගත්ත දිනුක් අය ගොඩක් උදව් කරා ගොඩක් හෙල්ප් කරා දේවල් කියලා දීලා නිතරම මේ එංගලන්තත් අපි එක ශ්‍රී කරා ගොඩක් ලොකු දේවල් Right, මේ එතකොට මේ මේක දැන් මේ මේ එජ්වර්ත් ක්‍රිකට් ක්ලබ් එකේ ඔයාගේ දෙවනි අවුරුද්ද මේ ගහන්නේ නේද? ඔව්.
Life ke saat itu yang kita lakukan bishkarnya, evake itu yang langka itu gila, kita masih tiket patangkannya. All the best, thank you very much. Thank you Dusan Rai, orang kata kalau intro cerita ini, evake channel lekat itu, evake podi kartu itu dengan support lekat itu, evake cerita mati sharekan, evake logo dia. Thank you. Evake channel lekat subscribe kerana, evake kita mau meten nanti bell icon niko bala. Obarnya itu kalau ogolan itu magi istirahat ini video balagan nih pulau. I think I langga video kekeng hambel itu gengen lah.